හායි යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට? ඔයාලා මං හිතලා ඉන්නේ මගේ YouTube channel එකෙන් එන තාත් එක්ක වීඩියෝ එකත් එක්ක. අද පොසොන් පොහොය. අද අපි කරන්න යන්නේ දන්සල් කන වීඩියෝ එක තමයි අද ඔයාලත් එක්ක මං බෙදාගන්නේ. ඔයාලා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් ඕල් දාලා එකතු වෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අපි යාළුවනේ පළුට දන්සලත් ඉවර වෙලා දැන් යනවා තවත් දන්සලක් හොයාගෙන. හුළඟේ සද්දෙට ඇහෙනවද දන්නේ නෑ. යාළුවනේ අයිස්ක්‍රීම් දන්සලකුත් හම්බුණා. අපි අර ඊළඟ දන්සලෙන් හම්බෙමු. හරි යාළුවනේ, මේ වීඩියෝ මං අද මෙතනින් ඉවර කරනවා. ඔයාලා මේ වීඩියෝ හොඳ නම් සබ්ස්ක්‍රයිබ් කරලා ඊට එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. අපි එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.